සුබ දවසක් යාළුවෝ හැමෝටම. මං අද ඔයාලට ලේඩි ජේන් පැළ පැකේජ් එකක් තමයි අරගෙන ආවේ. ඉතින් අපි බලමු මොනවද තියෙන පැළ කියලා. මේ තියෙන්නේ පර්පල් රේන් පැළයක්. ලස්සන රෝස පාටකින් එයාගේ මල හැදෙනවා. ඒකත් උස ගහක්. හරිම ලස්සනයි, මල් ගොඩාක් හැදෙන ගහක් තමා පර්පල් රේන් කියන්නේ. මෙයත් ලේඩි ජේන් වර්ගයේ තවත් රතු පාටින් මල් හැදෙන හරිම ලස්සන ගහක්. කට් මුල් දාලා තියෙනවා, ඔයාලට ඕන නම් ඒකත් කට් කරගන්න පුළුවන්. මේකත් ලේඩි ජේන් වර්ගයේ ගහක්. කොළ දිගට හැදෙන, මලත් දිගට හැදෙන හරිම ලස්සන ගහක් තමයි ඒකත්. මල් ගොඩක් හැදෙනවා, පැළත් ඉක්මනින් දානවා. මේ තියෙන්නේ ගුඩ් ලක් පැළයක්. චූටියට මල් ගොඩාක් හැදෙන රතු පාටින් හරිම ලස්සන ගහක් තමයි ගුඩ් ලක් කියන්නේ. පැළත් ගොඩක් ඉක්මනින් දානවා, මලුත් හරියට හැදෙන ගහක් තමා ගුඩ් ලක් කියන්නේ. මේකත් ලේඩි ජේන් වර්ගයේ මල දිගට එන හරිම ලස්සන රෝස පාට ගහක්. ඒකෙත් කට් මුල් දාලා තියෙනවා. ඔයාලට ඕන නම් ඒකත් කට් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ සුදු පාටයි රෝස පාටයි හැදෙන හරිම ලස්සන සාසෝ පැළයක්. ඉතින් මෙතන පැළ තියෙනවා 6ක්. මේ පැළ 6 මම ඔයාලට 1600කට දෙනවා. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් අපේ WhatsApp number එකට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න. 0.779 5 4 1 1 3 8. දිවයිනේ ඕනෑම ප්‍රදේශයකට කුරියර් පහසුකම් තියෙනවා. බැංකු තැන්පතු වලින් ඔයාලට මේ පැකේජ් එක ලබා ගන්න පුළුවන්. ස්තුතියි.